කතා කරමු ඔයාගේ PC එක ගෙදරදිම ඩයග්නෝස් කරගන්න UBCD පාවිච්චි කරන එක ගැන. අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ PC එක ගෙදරදිම ඩයග්නෝස් කරගන්න යූස් කරන මෙන්න මේ UBCD කියන software එක ගැන. ඉතින් මේක මම මේ විදිහට CD එක දාලා පෙන්නුවට ඔයාලට මේක වගේ pen එකක ඕනම device එකකට දාගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම UBCD කියන්නේ මොකක්ද කියලා කතා කරමු. ඉතින් මේ UBCD කියන්නේ ඔයාගේ computer එකේ boot level එකේදී run වෙන UEFI හරහා ඔයාගේ boot level එකේදී run වෙන software එකතුවක්. සරලවම කිව්වොත් මේක අස්සේ තියෙනවා ගොඩාක් utilities. disk management, memory management වගේ ඇතුළුව ඔයාගේ Windows වල default එන memory diagnostic tools සහ utilities වලට වගේ විශාල utilities ප්‍රමාණයක් මේ UBCD එක අස්සේ include වෙලා තියෙනවා. සමහරක් අපි කිව්වොත් utilities 60කට වැඩි ප්‍රමාණයක් වගේ අපි මේක boot කරාම අපි Windows වගේ OS එකකට boot කරනවා වගේ මේගොල්ලන්ගේ interface එක හරහා අපිට utilities access කරන්න පුළුවන් සහ මේක boot level එකේ run වෙන නිසා අපිට ගොඩාක් advanced technologies වලින් diagnostic කරන්න සහ fixes කරන්න පුළුවන්. ඇයි මේ වගේ UBCD එකක් ඔයාලට ඕනි වෙන්නේ? ඉතින් ප්‍රධානම හේතුව තමයි දන්නවා අපි පාවිච්චි කරන Windows OS එක කියන්නේ මහා කරදරකාරී OS එකක්. කොච්චරවත් ප්‍රශ්න වලට පැටලෙනවා. කොච්චරවත් errors අනම්මනම් blue screen error එනවා. ඉතින් ඔයාලට සැරින් සැරේ කඩේකට උස්සගෙන දුවන්න බෑ. YouTube tutorial බලලා සමහරලාට fix කරගන්න ඕනේ සමහර issues. නමුත් ඔයාටම මේකේ තියෙන issue එක මොකක්ද කියලා බලාගෙන part එකක් replace කරන්න වගේ idea එකකට එන්න නම් ඔයාට මේක ඉස්සෙල්ලාම මොනවා කරන්නක් කලින් ඔයාට මේක පොඩි diagnostic ටිකක් run කරන්න වෙනවා. ඊට පස්සේ මේ utilities වලින් පොඩි fixing ටිකක් කරන්න වෙනවා. ඉතින් මේකදී ඔයා දන්නවා ඇති Windows startup repair කියලා utility එකක් තියෙනවා. නමුත් මේ Windows startup utility එක run වෙන්නත් ඔයාගේ Windows OS එක fully corrupted වෙලා නැතුව ඔයාගේ Windows OS එකේ යම් part එකක් ඒ startup fixing සම්බන්ධ part එක හොඳට තිබුණොත් ඔයාගේ hard disk එක හොඳට තිබුණොත් විතරයි ඒ part එක run වෙන්නේ. එහෙම නැතුව ඔයාගේ වෙනත් issue එකක් තිබුණොත් ඔයාගේ Windows startup fixing කියන කොටාට යන්න බැරි වෙනවා. ඉතින් ඔයාගේ PC එක automatically power up කරනකොටම shut down වෙනවා නම් ඇත්තට මේ වගේ කිව්වට බෑ. එහෙම වුණොත් ඔයාලට part එක computer එකෙන් අයින් කරමින් ඔයාලට test කරලා බලන්න. එකටම අපි hard disk එක SSD එක අයින් කරලා check කරනවා. ඊට පස්සේ USB keyboards වගේ external devices අයින් කරලා අපි check කරලා බලනවා. ඒ විදිහට අපිට එක RAMs අයින් කරලා check කරන්න පුළුවන්. graphic card එක අයින් කරලා check කරන්න පුළුවන්. ඒ විදිහට අපි එකින් එක අයින් කරලා එකටම check කරනවා. එහෙම නැතුව සාමාන්‍යයෙන් computer එක run වෙනවා. නමුත් එක්ක Windows එකේ එකපාරට crash වෙලා යනවා. ඔයාලට Windows startup utilities වලට යන්න බැයි නම් ඔයාලට advanced utilities ටික run කරගන්න මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද මේ boot drive එක create කරගන්නේ කියලා. ඉතින් ඔයාලට දැන් screen එකේ පේන විදිහට ඔයාලට මේක boot drive එකක් create කරගන්න පුළුවන්. ඉතින් මම විස්තර කරන්නම් කොහොමද කියලා. ඔයාලට එකටම මේකේ UBCD file එක ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මම ඔයාගේ ලේසියට මං ගාව තියෙන ෆයිල් එක ඕනනම් Google Drive එකට අප්ලෝඩ් කරලා ඒකේ link එක පල්ලෙහා දාලා තියෙනවා. නැත්නම් ඔයාට UBCD website එකට ගිහිල්ලා latest version එක download කරගන්න පුළුවන්. මං ගාව තියෙන 539 කියන version එක. ඊට පස්සේ ඔයාට ඕන වෙනවා disk burner එකක්. ඉතින් මම මෙතෙන්දි පාවිච්චි කරනවා Rufus කියන disk burner එක. ඉතින් ඒක ගොඩක් ප්‍රසිද්ධ එකක්. ඔයාට කැමති disk burner එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද ISO image එකක් අපි disk එකකට bootable විදියට burn කරගන්න ඕනේ. ඒවා දන්නේ නැතිව Windows installation media එකක් එම create කරලා තියෙනවා නම් කොහොමද මේක වෙන්නේ කියලා. අපි ඕන ගැන වෙන දවසක් කතා කරමු මොකද්ද මේ disk burning ISO images කියන්නේ කියලා. නමුත් දැනට සරලව මතක තියාගන්න ඔයාගේ තියෙන ISO image එක කියන්නේ compress කරපු file ගොනුවක්. ඒක runnable OS එකක් විදිහට ඔයාගේ pen එකකට එහෙම නැත්නම් ඔයාගේ CD එකකට දාගන්න ඕනේ. ඉතින් මේකදී මම recommendation කරන එකත් තමයි එක්කොත් DVD drive එකක් හෝ Blu-ray disk එකක් පාවිච්චි කරන්න. CD drive එකක් මේකට use කරන්න එපා. මොකද බොහෝ දුරට capacity එකක් මදි වෙයි. ඒ වගේම හොඳ speed high quality DVD එකක් හෝ pen එකක් පාවිච්චි කරන්න. pen එකක් පාවිච්චි කරන 2 GB නැත්නම් 4 GB තිබුණාම හොඳටම ඇති. හොඳ speed device එකක් පාවිච්චි කරන්න. කියන්නේ මේක ඔයාගේ boot loader එක හරහා direct run වෙන නිසා ඔයාගේ graphic card එක RAM එක සහ process එක මේ drive එක හක්ක speed communicate කරන්න try කරනවා. මොකද ඔයාගේ hard disk එකට මේ data copy වෙලා hard disk එක හරහා නෙමේ data process වෙන්නේ. ඉතින් මේක directly ඔයාගේ process එක සහ graphic card එක වගේ components high speed මේක data access කරන්න try කරනවා. අන්න ඒ නිසා තමයි ඔයාට මම recommend කරන්නේ හොඳ speed drive එකකට යන්න කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන්
මේ රූපස් කියන එක ඔන් කළා වගේ drive එක select කළා මේ ISO image එක select කරලා okay දුන්නාට පස්සේ මේ මම හදලා තියෙන settings ටිකේ විදිහට හදාගන්න ඊට පස්සේ මෙයා අහනවා drive එක format කරන්න දීලා අනිවාර්යෙන්ම drive එක install කරන්න කලින් ඒකේ වැදගත් data තියෙනවා නේ ඒක copy කරගෙන ඉන්න මොකද මේකේදී වගේ drive එක full format වෙනවා ආයි වාට ඒ data recover කරගන්න බෑ ඉතින් ඔයා okay දුන්න ගමන් මේක තප්පර ගාණක් ඇතුළත සමහරක් විට විනාඩි කිහිපයක් ඇතුළත drive එක format කළා මේ ෆයිල්ස් ටික මේකට ඉන්ස්ටෝල් කරලා ඔයාගේ drive එක ready. ඉතින් ඊට පස්සේ ඔයාට සරලව කම්පියුටර් එක power off කරලා ඔයාගේ drive එක plug කරලා power on කරලා ඔයාගේ boot menu එකෙන් ඔයාගේ pen drive එකට එහෙම නැත්නම් DVD එකට ඔයාට load කරගන්න. ඉතින් මගේ keyboard එකේ නම් F12 press කරාම boot logo එක වැඩෙද්දි කම්පියුටර් එකේ මට boot menu එකට යන්න පුළුවන්. ඉතින් එක එක අයගේ වෙනස් සමහර අයගේ delete ඒ වගේ එක එක menus තියෙනවා. ඉතින් ඒ වගේ motherboard එකේ manual එක හෝ Google search එකක් දාලා ඔයාට ඒක හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ BIOS වලට ගිහලා ඔයාට default boot order එකේදී ඔයාගේ CD හෝ USB drive එක top දාලා තියුවාම ඔයා USB drive එකක් plug කරපුවාම ඒකට automatically boot වෙනවා. ඉතින් මේක පාවිච්චි කරන විදිය ගැන දැන් කියන්නම් මම පොඩ්ඩක්. ඉතින් මේක පාවිච්චි කරන්න ඔයාට පුළුවන් මේකේ ඔයා ටිකක් use කරලම try කරන්න. මේකේ තියෙන advanced tool වලින් මොනවා හරි fix එකක් apply කරන්න කලින් පොඩ්ඩක් ඒක ගැන ඔයාගේ phone එක හෝ වෙන device එකක් පාවිච්චි කරලා පොඩ්ඩක් හොයලා බලන්න. මොකද ඒක ඔයා දන්නේ නැතුව ඒ වගේ දෙයක් කරන්න යන එක සමහරක් වෙලාවට රිස්කි වෙන්න පුළුවන්. නමුත් ඔයාට මේක පාවිච්චි කළා වගේ RAM එක හොඳ ස්පීඩ් එකකින් RAM එක perform කරනවාද? ඒ කියන්නේ certain speed එකක් පහු කරාට පස්සේ RAM එක crash වෙනවද? ඔයාගේ CPU එකේ එහෙම crash වෙනවා. ඔයාගේ BIOS වල ඒ වගේ issue එකක් වෙනවද? ඔයාගේ hard drive එකේ sectors වල issues තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මගේ මෑතකදී මම SSD එකක් අරගෙන වෙච්ච ප්‍රශ්නයක් ගැන වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙන ඒක බලලා ඉන්න ඔයාලට ඕන නම්. ඉතින් එන්නේ issue එකේදී මම මගේ SSD එක පිච්චිලා තියෙනවා කියන එක දැනගන්න නිසා මගේ data පුළුවන් recover කරගන්න වගේම මම ආයි SSD එක format කරලා reinstall කරන්න try කරන්න Windows වගේ දේවල් වලට පාවිච්චි කරේ මේ UBCD කියන drive එක. ඉතින් මේ CD එකේ තියෙන version එක තමයි මම පාවිච්චි කරේ. මේක 548 මට මතක විදිහට මම ගාව දැන් latest 549 version එකක් තියෙනවා pen එකක. ඉතින් එන්නේ එට්ටික දාමට ඇත්තටම කියන්න ඕනේ. ඉතින් ඔයා try කරලා බලන්න මේකේ tools විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔයාගේ need එක සහ ඔයාගේ ප්‍රශ්නයට අනුව වෙනස්. ඉතින් මේකේ වෙන වෙනම categories තියෙනවා. ඒ categories අතර sub categories සහ tools තියෙනවා. ඉතින් ඒව අතර ඔයාට navigate කරලා ඔයාට අවශ්‍ය tool එකම ඔයාට හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් මොකද අද වීඩියෝ එක ගැන හිතන්න. ඔයා Windows පාවිච්චි කරන කෙනෙක්ද? Apple user කෙනෙක්ද? Linux වගේ user කෙනෙක්ද? Ubuntu user කෙනෙක්ද? ඉතින් ඔයාගේ user experience එක මොකක්ද? ඔයා නිතරම problems වලට ran වෙනවද? එහෙම නැත්නම් ඔයාගේ system එක කවදාවත් crash වෙලා නැද්ද? ඔයා power user කෙනෙක් නෙමෙයිද? ඔයා නිකම්ම student වගේ වැඩකට හොඳ ලක්ෂ ගානක lap එකක් computer එකක් අරගෙන සාමාන්‍යයෙන් කවදාවත් SSD hard drive කිසිම දෙයක් 110කින් වගේ උඩ use කරන්නේ නැති කෙනෙක් නැත්නම් ඔයාගේ තියෙන computer එකේ performance උඩරිම 100%ම මං වගේ use කරන කෙනෙක් power user කෙනෙක්ද ඔයා කියන එක වගේ දේවල් සහ වාට තියෙන ප්‍රශ්න ගැටලු මේ වගේ වා ඉන්ස්ටොලේෂන් එකක් කරලා කරගන්න යද්දී ඇති වෙන ප්‍රශ්න වාට එන issues වා Windows install කරද්දී වා Windows පාවිච්චි කරද්දී මොකක් හරි app එකක් පාවිච්චි කරද්දී issues වගේ දේවල් පල්ලෙහින් කමෙන්ට් කරන්න අපිට පුළුවන් විදිහට අපි guideline එකක් දෙන්නම්. ඒ වගේම අපේ WhatsApp number එකට message එකක් දාන්න පුළුවන්. ඔයාට WhatsApp number එකට ඔයාට message එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ අපේ WhatsApp community එකක් තියෙනවා, community channel එකක්. අන්න ඒකටත් ඔයාලට join වෙන්න පුළුවන්. අපේ channel එකේ තියෙන link එකෙන්. ඒ වගේම කලින් advertisement එක ඔයා දැක්කා වගේම dream loan calculator කියන app එක පාවිච්චි කරලා ඔයාට ඔයාගේ loan 100%ක් free highly fast විදිහට calculate කරගන්න පුළුවන්. loan වල interest rate එක, installment එක, down payment එක වගේම maximum loan amount එක වගේ දේවල් calculate කරගන්න පුළුවන්. ඉතින් ඒකත් try කරලා බලන්න කියන ගම කියන්නේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න පල්ලා තියෙන සුදු පාට subscribe button එක press කරලා ඊට එහා පැත්තේ මතුවෙන bell icon එකත් all දීලා තියාගන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම channel එකට ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, අකමැති නම් dislike කරන්න පුළුවන් වෙනද වගේම ඉතින් යාළුවන්ට බලන්න අනිවාර්යෙන් මේක share කරන්න විශේෂයෙන්ම Windows users ලට. ඉතින් එහෙනම් අදට ගිහිල්ලා එන්නම් ආයි වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා ඔයගොල්ලෝ හැමෝටම.